කට්ටියට අද කියලා දෙන්න හදන්නේ කොහොමද ChatGPT version 4 එක free use කරන්න කියලා. ඉතින් මුලින්ම බලමු අපි මේ මොකද්ද ChatGPT-4 කියන්නේ කියලා. ඉතින් සාමාන්‍ය විදිහට ChatGPT මේ විදිහට පාවිච්චි කරනවා නම් ඔයා දැකලා ඇති මේ විදිහට උඩින් ගියාට පස්සේ තියෙනවා ChatGPT 3.5 කියලා. ඉතින් මෙන්න මේක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා GPT-4 කියලා එකක්. ඉතින් ඔයාලට මේක use කරන්න ඕන නම් මෙතන තියෙනවා upgrade to plus කියලා. ඉතින් මේකට monthly $20ක් වගේ මුදලක් ගෙවන්න ඕනේ. ඉතින් ඇයි අපි ChatGPT-4 use කරන්න ඕනේ? ඉතින් මේ දැන් පාවිච්චි කරන ChatGPT 3.5 අපි මේ free පාවිච්චි කරන එකේ ඔයාලට image එකක් දීලා ඒකට අදාළව response එකක් ගන්න බෑ. ඉතින් ඔයාලා හිතන්න ඔයාලට image එකක මොනවා හරි text එකක් තියෙනවා ඒක copy කරන්න බෑ. ඉතින් ඔයාලට ඒක ChatGPT වලට දාන්න විදියක් නැහැ. ඉතින් ඒ වෙනකොට ඔයාලට කරන්න වෙන්නේ මේක Google Translate වගේ එකකට දාලා ඒකෙන් මේ image එකේ තියෙන text එක copy කරලා ChatGPT වලට දාගන්න එක තමයි. ඉතින් එහෙම නැතුව කෙලින්ම ඒ photo එකම upload කරලා අපිට කියන්න පුළුවන් මේ ChatGPT වලට මේක read කරලා මේකට අදාළ උත්තරයක් දෙන්න කියලා. ඉතින් මේ වගේ දේවල් ChatGPT-4 එකේ කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ChatGPT 3.5. ඒ කියන්නේ අපි මේ දැන් පාවිච්චි කරන ChatGPT එක free පාවිච්චි කරන ChatGPT එක ඒකේ ඔයාලට උත්තර එන්නේ 2021 වෙනකන් සිදුවන දේවල් වල විතරයි. ඒ කියන්නේ 2021න් පස්සේ කියන්නේ 2021 ඉඳන් අද වෙනකන් වගේ වෙච්ච දේවල් ගැන ChatGPT 3.5 වලින් ඇහුවොත් එයා උත්තර දෙන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ එයා ඒව දන්නේ නැහැ. හැබැයි මේ ChatGPT-4 කියන එක ගොඩක්ම අප්ඩේට් වෙවි තියෙන්නේ. මේකෙන් ඔයාලට ගොඩක් අප්ඩේට් වෙච්ච දේවල් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ChatGPT 3.5 වලට වඩා ගොඩක් හොඳ රිසල්ට් මේකෙන් ගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයා කැම්පස් වල අසයින්මන්ට් කරනවා නම් දන්නවා ඇති GPT 3.5 එකෙන් එන උත්තර පෙළක් වෙලාවට වැරදි. GPT-4 එකෙන් හම්බෙන උත්තර එහෙම නැහැ. ඉතින් මෙන්න මේ වගේ වෙනස්කම් ටිකක් තමයි තියෙන්නේ. ඉතින් මේක තියෙන ලොකුම අවුල තමයි අපි GPT-4 එකට අප්ඩේට් වෙනවා නම් අප්ග්‍රේඩ් වෙනවා නම් මේක ගෙවන්න ඕනි $20ක් මාසෙකට. ඉතින් එහෙම නැතුව ඔයාලට පුළුවන් මේක ෆ්‍රී පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියන්න. ඉතින් මේකට ගියාට පස්සේ මෙතන තියෙන Android කියලා ටැබ් එක. මේ Android කියන ටැබ් එක ක්ලික් කරන්න. දැනට මම මේ වෙබ්සයිට් එකට ඇප් ගොඩක් දාලා නැහැ. ඉස්සරහට ගොඩක් ඇප් දාන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතන පේනවා ඔයාලට තියෙනවා ChatGPT mod APK කියලා. ඉතින් මේක තියෙන්නේ mod app එකක් Android වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අය පාවිච්චි කරන Android හින්දා මම දැන් මුලින්ම කතා කරන්නේ Android ගැන. ඉතින් ඔයාලට iPhone එකකට කොහොමද මේ ChatGPT mod එක දාගන්න කියලා දැනගන්න ඕන නම් පහලින් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මම ඒක ගැන වීඩියෝ එකක් කරන්න. හරි ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා මේ ChatGPT mod APK කියන එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට වෙබ්සයිට් එකට අරන් යනවා. ඉතින් මෙතන තියෙන mod info කියලා pro unlock unlimited chat at free කියලා. හරි ඉතින් මෙතනින් පුළුවන් ඔයාලට මේක download now කියලා බටන් එකක් තියෙනවා මේක ක්ලික් කරන්න. හරි මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන කියනවා මෙන්න මෙතන පේන දෙකක් තියෙනවා please wait 12 seconds කියලා. ඒ කියන්නේ තප්පර 12ක් මෙතනට වෙලා ඉන්න. ඉතින් ඔයා අනිවාර්යෙන් මේක ad block එකක් පාවිච්චි කරනවා නම් මේක disable කරන්න. ඔයාට pop up එකක් එයි මේක ad block එකක් තියෙනවා මේක disable කරන්න කියලා. හරි ඊට පස්සේ මෙතන verify කියලා තියෙනවා මම verify කියන එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන තියෙනවා verify and scroll down to continue for destination. දැන් මේ විදිහට පල්ලෙහාට කරගෙන ගියාට පස්සේ හරි ඔයාලට පේනවා මෙතන තියෙනවා continue කියලා බටන් එක. ඒක ක්ලික් කරාට පස්සේ මෙතනින් ad එකක් ඇවිල්ලා තියෙනවා මේක browse කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙමත් please wait කියලා තියෙනවා. ඉතින් ඔයා මේක laptop එකකින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට පුළුවන් Android emulator එකක් පාවිච්චි කරන්න. හරි මේ විදිහට verify උඩ ක්ලික් කරාට පස්සේ ආයෙමත් තියෙනවා පහළට යන්න. හරි පහළට ගියාට පස්සේ මෙතන තියෙනවා continue කියලා. හරි ඊට පස්සේ මෙතන පේනවා ආයෙමත් තියෙනවා please wait 30 seconds කියලා. හරි ආයෙමත් තියෙන පහළට continue කරන්න. හරි මේ විදිහට continue දුන්නට පස්සේ හරි දැන් මෙතන තියෙනවා get link කියලා ඒක ක්ලික් කරාට පස්සේ අපේ මෙන්න මේ වෙබ්සයිට් එක අරන් යනවා. මෙතන තියෙනවා download කියලා බටන් එකක්. ඉතින් මේක ක්ලික් කරපු ගමන් ඔයාලට මේ app එක download කරගන්න පුළුවන්. හරි ඉතින් මම මේක දැන් download කරේ lap එකකින්. ඒ වුණාට ඔයාලට මේක මේ විදිහටම මේ වගේම process එකකින් ඔයාලට phone එකේදී download කරගන්න පුළුවන්. හරි මේ විදිහට ඔයා download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ සාමාන්‍ය phone එකට app එකක් install කරගෙන විදිහටම
මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් දැන් මට Android ෆෝන් එකක් නැති හින්දා මම දැන් emulator එකක් පාවිච්චි කරනවා මේක run කරගන්න. ඉතින් ඔයාලටත් ලැප් එකකින් මේක ලැප් එකකින් හරි ඩෙස්ක්ටොප් එකකින් හරි මොකක් හරි කම්පියුටර් එකකින් මේ වැඩේ කරනවා නම් ඔයාලට පුළුවන් Android emulator එකක් පාවිච්චි කරන්න. මේ විදිහට ගොඩක් emulators තියෙනවා. BlueStack, Nox, Memo වගේ ගොඩක් ඒවා තියෙනවා. ඔයාලට මේ ඕන එකක් මේ වැඩේට පාවිච්චි කරන්න පුළුවන්. හරි ඊට පස්සේ අපි app එක install කරාට පස්සේ මෙතන තියෙනවා ChatGPT කියලා. මෙන්න මේක තමයි අපේ ChatGPT-4 එක පාවිච්චි කරන්න පුළුවන් app එක. මේ විදිහට අපි open කරලා බලමු. හරි මුලින්ම එන interface එක තමයි මෙන්න මේක. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ඔයාලට සමහර විට ඇවිල්ලා ඇත්තේ GPT 3.5 කියන එක වෙන්නේ නැති එහෙම තියෙනවනේ මේක මේ විදිහට GPT-4 එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලට පුළුවන් GPT-4 එක තෝරගන්න. හරි ඉතින් ඔයා සාමාන්‍ය පාවිච්චි කරන ChatGPT වල නැති දෙයක් තමයි මෙන්න මෙතනින් ඔයාලට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆොටෝ එකට අදාළව ඔයාලට ඕනි දෙයක් මේකෙන් අහගන්න පුළුවන්. හරි ඉතින් මේකේ මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තියෙන academic writing ලියන්න කොහොමද, translation, email, grammar වල මොනවා හරි වැරදි තියෙනවද බලන්න, storytelling ඔහොම ගොඩක් දේවල් තියෙනවා. මෙතනින් එක එක ටැබ් වල වෙන් කරලා තියෙනවා. writing, business, language tools, other tools ඔහොම ගොඩක් දේවල් මේකෙන් කරගන්න පුළුවන්. ඔයා සාමාන්‍ය ChatGPT වලින් කරගන්නවට වඩා. ඉතින් මේක 100% free. ඔයාට ඕනි තරම් unlimited මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ වීඩියෝ එක ගැන පහලින් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් ඔයාගේ යුනිවර්සිටි එකේ ඉන්න යාළුවන්ට, ඉස්කෝලේ ඉන්න යාළුවන්ට මේක දැනගන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. මොනවාට ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. තාත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.